ස්වාමින්වහන්සේ ධර්ම මාර්ගයේ ගමන් කරන පුද්ගලයා දැකිය යුතු සිහිනයන් පිළිබඳව බුදුරජාණන් වහන්සේ තවදුරටත් කොයි ආකාරයෙන්ද පැහැදිලි කරන්නේ? බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා නිරේතුරුවම මේ ධර්ම මාර්ගය තුල ගමන් කරන කෙනාට සුන්දර සිහින දකින්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. තේරෙනවද? දැන් අපි එක එක සිහින දකින්නවනේ නේ. පාසල් යන කෙනා සිහිනයක් දකිනවා මං කවදාද විශ්වවිද්‍යාලයට ගිහිල්ලා මං උසස් අධ්‍යාපනය ලබන්නේ මං ඉහළ වෘත්තිකයෙක් වෙන්නේ කියලා කෙනෙක් දකිනවා. ඒ වගේම අද වර්තමාන තරුණ ඉගෙන ගන්න පරම්පරාව සිහින දකින්නේ කවදාද මං ඕස්ට්‍රේලියාවට ගිහිල්ලා කැනඩාවට ගිහිල්ලා කොහාට හරි ගිහිල්ලා උසස් අධ්‍යාපනය ලබන්නේ කියන සිහිනයක් දකිනවා. ඒ වගේ සෑම කෙනාම සිහිනයක් තුන ජීවත් වෙනවා. නමුත් බුදුරජාණන් වහන්සේ නෝනා කවදාකවත් සිහින දැකීමෙන් අපිව ඈත් කරන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මෙවැනි දුකට හේතු වෙන සිහින දකින්න එපා කියලා. ඔබ කොහේ ගිහිල්ලා උසස් අධ්‍යාපනයක් ලැබුවත් ඔබ කොහේ ඉහළ වෘත්තියක් ලැබුවත් ඔය කොයි විදියට ගෙවල් දොරල් යාන වාහන හදාගෙන ඒ සිහින ලෝකවල රජ වෙලා ජීවත් වුණත් නෝනා ඒ සිහින ලෝක අවසානව අපිව ඇදලා දාන දුකටමයි. තේන්න? ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ දුකට හේතු වෙන්නා වූ සිහින දකින්න එපා කියලා. මේ දුකට හේතු වෙන්නා වූ සිහින දකින්න එපා කියලා. එහෙම දකින්න එපා කිව්වත් බුදුරජාණන් වහන්සේ අපිව සිහින දැක්මෙන් වළක්වන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ කියනවා ධර්මානුකූලව සුන්දර සිහින දකිමින් ජීවත් වෙන්න කියලා. ධර්මානුකූලව සුන්දර සිහින දකින්නවා කියන්නේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ පළවෙනිව නෝනා තමන් සිහිනයක් දකින්න. තරුණෙක් වේවා තරුණියක් වේවා මධ්‍යම වයසේ කෙනෙක් වේවා වැඩිහිටි කෙනෙක් වේවා තමන් සුන්දර සිහිනයක් දකින්න මං කවදාද තව පින්කම් කරලා කවදාද මං තව සිල්පද ආරක්ෂා කරලා මම කවදාද තව කුසල් මූලයන් වඩලා ශාස්ත්‍රීක දිව්‍ය තලයක දෙවියෙක් දිව්‍යාංගනාවක් වෙන්නේ කියන සිහිනය දකින්න කියනවා. ඒ සිහිනය දකින්න කියනවා. ඒකට බුදුරජාණන් වහන්සේ දේවතානුස්සතිය කියලා කියන්නේ. මං කවදාද තව මේ මනුස්ස ලෝකයේ සිල්පද ආරක්ෂා කරගෙන දන් දෙමින් තව පින්කම් මෛත්‍රී වඩමින් අර සුන්දර දිව්‍ය තලයක සුන්දර දෙවියෙක් දිව්‍යාංගනාවක් වෙන්නේ කියලා. එහෙනම් දැන් මේ ලස්සන සුන්දර සිහිනයක් තියෙනවා පළවෙනිව අපිට දකින්න. තේන්න? මේ සිහිනය දකින්න ඕනා ඒ සිහිනය කෙරෙහි උපාදානයේ ඡන්දය නිසාම අපි තව සිල්පද ආරක්ෂා කරනවා. තව දන් දෙනවා. තව මෛත්‍රිය වඩනවා. එනිසා නිරේතුරුවම ගිහි පින්වතුන්ලා මෙන්න මේ සුන්දර සිහිනය දකින්න. නිරේතුරුවම අර දිව්‍ය තලයක් සිහිපත් කරගෙන දිව්‍ය තලයේ ඉන සුන්දර දිව්‍යයන් දිව්‍යාංගනාවන් නුවණින් දකින්න කියලා බුදුරජාණන් වහන්සේ. එහෙම දකිමින් දිව්‍ය තලයේ කෙරෙහි තියෙනා උපාදානයේ කැමැත්ත වැඩි කරගෙන තව මේ පැත්තෙන් පින්කම් කරමින් සිල් සමාදන් වෙමින් දන් දෙමින් මෛත්‍රිය වඩමින් ලබන්න කියනවා. ඒ වගේම මේ රටේ තරුණ පරම්පරාව මේ මොහොතේ අප්‍රමාණ වූ සංකීර්ණ ජීවල ක්‍රියාවලිය තුළ තමයි ඉස්සරහට යන්නේ. මහා අභියෝගාත්මක ගමනක් යන්නේ. මොකද වැඩිහිටි පක්ෂයෙන් කොතනකවත් ආදර්ශයක් නැහැ. වැඩිහිටි පක්ෂයෙන් ආදර්ශයක් නැහැ. වැඩිහිටි පාර්ශවයේ තියෙනා වූ පංච උපාදානස්කන්ධය කෙරෙහි තෘෂ්ණාව වැඩිභාවය නිසාම ඒගොල්ලෝ ක්‍රියාත්මක වෙන ආකාරයට අදාළව තමයි ගිහි තරුණ පරපුරටත් ආදර්ශයන් ජීවිතයට එකතු කරගන්න වෙන්නේ. ඒ නිසා නිරේතුරුව මේ තරුණ පරම්පරාව උනත් සුන්දර සිහිනයක් දකින්න අනාගතයේ වයස පිළිබඳ ප්‍රශ්නයක් නැහැ. මම කවදාද අර සුන්දර දෙවියෙක් දිව්‍යාංගනාවක් වෙලා ඒ සුන්දර දිව්‍ය තලයකට යන්නේ කියලා. මම මේ සුන්දර දිව්‍ය තලයකට ගිහිල්ලා අර සුන්දර දිව්‍ය ආදරය අත්විඳින්නේ කොයි ආකාරයෙන්ද කියලා සුන්දර සිහින දකින්න. සාමාන්‍යයෙන් අපි මෙවැනි සිහිනයක් දකින්න ඕන නිරේතුරුවම දෙවියා දිව්‍යාංගනාව කියන්නේ කවුද කියන කාරණේ අපි දකින්න ඕන. මේ දෙවියා දිව්‍යාංගනාව කියන්නේ මේ මනුස්ස ලෝකේ ජීවත් වෙන අපි වගේ උයාගෙන පියාගෙන කාලා බීලා හම්බ කරලා කන කෙනෙක් නෙමෙයි. පින නිසා මෙයාගේ ශාස්ත්‍රීය භාවය පින නිසා මෙයාගේ අප්‍රමාණ වූ දිව්‍ය තේජස දිව්‍ය ඕජසයන් දෙවියන් තුල සකස් වෙනවා. ඒ නිසා නිරේතුරුවම නෝනා සමහර දෙවිවරු ඉන්නවා ඔබ මැණික් කැටයක් අරගන්නේ මැණික් කටෙන් ලස්සනට මිනිස්සෙක් කැටයම් කරන්න ඒ වගේ දෙවිවරු ඉන්නවා. ඔබ ලස්සන රත්තරන් කැටයක් ගන්නේ රත්තරන් කැටෙන් මිනිස්සෙක්ව අඹන්න නැත්තම් කැටයම් කරන්න ඒ වගේ දෙවිවරු ඉන්නවා. ඔබ ලස්සන දියමන්තියක් ගන්නේ දියමන්තිය ලස්සනට මිනිස්සෙක් කැටයම් කරන්න ඒ වගේ දෙවිවරු ඉන්නවා. පින නිසාම එවැනි සුන්දර දිව්‍ය රූපයන් දිව්‍ය තලවල සකස් වෙනවා. ඒ වගේ දිව්‍යාංගනාවක් කියන්නේ නෝන අපේ මනුස්ස ලෝකයේ අපි කාන්තාවක් හඳුන්වද්දී අපි ලස්සනයි කියනවා සුන්දරයි කියනවා ඊට වඩා දෙයක් අපිට කියන්න නැහැ. නමුත් මේ දිව්‍යාංගනාවක් කියන්නේ නෝන ලස්සන සුන්දර වගේම ප්‍රභාෂර භාවය රිද්මය ලාලිත්‍ය ප්‍රසන්න භාවය මේ සෑම දෙයකින්ම අනුණු සුන්දර රූපයක්. මේ දිව්‍යාංගනාවකේ තියෙනවා රිද්මයක් ලාලිත්‍යයක් කියලා දෙයක් නෝන. මේ රිද්මය ලාලිත්‍ය කියලා කියන්නේ ඒක මට කියනවා නම් අප හිතන්න අර ඈත ආකාශයේ සරුංගලයක් යනවා කියලා. අපි කියනවා අර නයා සරුංගල් කියලා. ඒ නයා සරුංගලේ දිග වලිගයක් තියෙනවා නැට්ටක් තියෙනවා නේද? අර ඈත ආකාශයේ හුළඟට මුසුනාම අපි දකිනවා මේ වලිගය රිද්මයකට
ගැස්සෙනවා නේද? ඒ වගේ දිව්‍යාංගනාවගේ එවැනි රිද්මයක් ලාලිත්‍යයක් තියෙනවා නෝනා. ඒ රිද්මයේ ලාලිත්‍ය සකස් වෙන්නේ දෙවියන්ගේ තියෙන පිනේ තියෙන ශක්තිමත් භාවය නිසාමයි. ඉතින් එවැනි සුන්දර වූ දිව්‍යාංගනන් සුන්දර වූ දෙවියන් එවැනි දිව්‍ය තලවල අප්‍රමාණ දිව්‍ය සැපයන් විඳිනවා. එහෙනම් අපේ සිහිනිය විය යුත්තේ නෝනා මේ ජාති ජරා ව්‍යාධි මරණ වලට යටත් අවුරුදු 60ක් 65ක් ජීවත් වෙන නෝනා කෙනෙක් මහත්ෙක් පිළිබඳ සිහිනේ නෙමෙයි. ඒ නිසා තමාගේ නෝනා තුලින් තමාගේ මහත්යා තුලින් තමාගේ යෞවන ආදරය තුලින් නිරතුරුවම සුන්දර දිව්‍යාංගනාවක් දෙවියෙක් පිළිබඳ සිහින ඇති කරගන්න. ඒ සිහිනිය දකින්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. මං කවදාද සුන්දර දිව්‍යාංගනාවක්ගේ අතින් අල්ලගෙන අර දිව්‍ය තලයේ නන්දන උයනේ සුන්දර දිව්‍ය ආදරය අත්විඳින්නේ කවදාද කියලා බුදුරජාණන් වහන්සේ දකින්න කියනවා. ඒතකොට මේ මනසින් දැන් මං දැස් දෙක පියාගත්තාම නෝනා මං අතීත පංච උපාදානස්කන්ධයට අදාළව මං වින්දා වූ සුන්දර දිව්‍ය ආදරයන් පිළිබඳ අතීත පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය මතු කරලා දකිනවා. මං දකිනවා අතීතයේ මං දිව්‍යාංගනාවන්ගේ දෑතින් අල්ලගෙන අර සුන්දර වූ දිව්‍ය තලයේ තියෙනා වූ නන්දන උයනේ අර ලස්සන මදාරා මල්ගස්සට කොච්චරනම් ආදරය කරන්නේ නැද්ද කියලා. මං දැස් දෙක පියාගෙන දකිනවා අර නන්දන උයනේ තියෙන සෑම මදාරා මල් ගහක් යටව නෝනා අතීතයේ මං දිව්‍ය ආදරේ අත්විඳලා තියෙනවා. ඒ මනසින් අපි දකිනවා. ඔබත් මමත් අපි හැමෝම ඒ සුන්දර දිව්‍ය ආදරේ නැවතත් මං කවදාද අත්දකින්නේ කියලා නුවණින් දකින්න කියලා. මේ මනුස්ස ලෝකයේ නෝනා අපි මේ ආදරය කියලා විඳින්නේ අන්ත ගොරහැඩි අධිවේගී අසංවර ආදරයක්මයි. ආදරය කියලා අපි අද වර්තමාන සමාජෙහිම විඳින්නේ. ඒක හරිම ගොරහැඩි, හරිම අසංවරයි, හරිම අධිවේගී නෝනා. නමුත් සුන්දර දිව්‍ය ආදරය කියන්නේ එවැනි දෙයක් නෙමෙයි. මොකද ඒගොල්ලෝ නෝනා නිරේතුරුවම දෙවියන්ගේ දිව්‍ය ආදරය තුලින් ඒගොල්ලෝ ලබන්නේ අධ්‍යාත්මික සංවර වූ සුවයක්. ඒකේ කොතනකවත් අර ගොරහැඩි අසංවර අධිවේගී ස්වභාවයක් නැහැ. ඒ නිසා දැස් දෙක පියාගත්තාම මං දකිනවා මං සුන්දර දිව්‍යාංගගේ දෑතින් අල්ලගෙන අර මදාරා මල්ගස්සට කොච්චරනම් ආදරය කරන්නේ නැද්ද කියලා. අර නන්දන උයනේ අප්‍රමාණ මදාරා මල්ගස් තියෙනවා නෝනා. මදාරා මල්ගහක් හරියට ඊටාම ඉහළට වැඩුණ අලිගැට peer ගහක් වගේ. ඒ මදාරා මල්ගස් වල රතු පාට, නිල් පාට, කොළ පාට නේක වර්ණ වලින් මදාරා මල් තියෙනවා. ඒ මදාරා මලක හැඩේ නෝන සීනුවක හැඩයක්. මේ සීනුවක හැඩේ තියෙන මදාරා මල් වලින් මුළු දිව්‍ය යායන් පිරලා තියෙනවා නන්දන උයනේ නෝනා. එතකොට මෙවැනි උයන් වල අපි කොයි සානං අතීතයේ දෙවියන් දිව්‍යාංගනාවන් එක්ක අපි සුන්දර දිව්‍ය ආදරේ අත්විඳින්නේ නැද්ද කියලා දකින්න. එහෙම දැකලා මං නැවතත් කවදා දෙවෙනි සුන්දර දිව්‍ය ආදරයක් අත්විඳින්න කියලා දකින්න. ඒ සුන්දර දිව්‍ය ආදරේ අත්විඳින්න ඕන අපි අර මදාරා මල් ගහක් යට වාඩි වෙලා සුන්දර දිව්‍ය ආදරේ අත්විඳිද්දී මොහොතක් යද්දී නෝනා අර මදාරා මල් ගස් වලින් වැටෙන්නා වූ මල් වලින් ඒ සුන්දර දෙවියා දිව්‍යාංග වැහිලා යනවා. ඒ මදාරා මල් වලින් වැහිලා ගියාට පස්සේ මදාරා මල් වල සුවඳින් පහසින් අර දිව්‍ය ආදරේ තව සුන්දර වෙනවා නෝනා. නමුත් ඊට පස්සේ ආයිමත් මොහොතකින් බොහොම සිහිල් සුලම් රැල්ලක් ඇවිල්ලා අර මල් ටික ගසාගෙන යනවා. ආයිමත් ඒ අය පරිසරයට නිරාවරණය වෙනවා. මේ වගේ ආදරේ කරන්නයි තියෙන වෙන දෙයක් ඒ දෙවියන්ට නැහැ නෝනා. ඒගොල්ලන්ගේ පින නිසාම වයසට යාමක් නැහැ. ජාති ජරා ව්‍යාධි මරණ ප්‍රකට නැහැ. අපිට වගේ අසූචි මුත්‍රා ඒවා දිව්‍ය ලෝකවල නැහැ. ඒගොල්ලන්ට තියෙන ආදරය කරන්න විතරයි. අර මල් වැටෙනවා, මල් වලින් වැහෙනවා, ආයිමත් සුළඟට ගසාගෙන යනවා. ඒගොල්ලෝ ආදරය කරන්නේ. අවුරුදු දහස් ගණන් දසදහස් ගණන් ඔහේ පිනට අදාළව ඒගොල්ලෝ දිව්‍ය ආදරය විඳිනවා. කරු ස්වාමීන් වහන්සේ මේ පැහැදිලි කිරීම තුළින් කෙනෙකුට ප්‍රශ්නයක් ඇති වුණොත් ස්වාමීන් වහන්සේ එතකොට මේ අය තුල ආධ්‍යාත්මික ශක්තියක් වර්ධනය වන්නේ නැහැ නේද කියලා? ආධ්‍යාත්මික ශක්තියක් නෑ. ආදරයක් ලබන තන අධ්‍යක්ෂ කාමයේ විඳින්නේ පින නිසා. කාමයේ විඳින්නේ පින නිසා. තේන්න. නමුත් ඒ කාමයේ තුල නෝනා ජාති ජරා ව්‍යාධි මරණ ප්‍රකට නැහැ. මොකද ඒගොල්ලන්ට අපි වගේ දහඩිය දාන්නේ මුත්‍රා යන්නේ අසූචි පිට වෙන්නේ ඔසප් වෙන්නේ නැහැ. ඒගොල්ලන්ට සියුම් කයක් තියෙන්නේ. සියුම් කයක් නිසා අර දේවල් සකස් වීමක් නැහැ. ඒ නිසා ජාති ජරා ව්‍යාධි මරණ ප්‍රකට වෙන්නේ පින පිරිහෙන වෙලාව. එතකන් ඒගොල්ලෝ තාරුන්නේ නැහැ. දැන් අපේ ළමෙක් ඉපදිලා දවසින් දවස යා වැඩි වියට යනවා. නමුත් දෙවියා දිව්‍යාංගනාවෙම නෙමෙයි. සුන්දර දිව්‍යාංගනාවක් වෙලා ඔබ ඉපදුනොත් අවුරුදු දසදහස් ගාණක් ගියත් ඒ ස්වභාවයෙන්මයි ඔබ. ඔබ වයසට යන්නේ ඔබේ දිව්‍ය සලු ඔක්කොම දුර්වල වෙන්නේ පින දුර්වල වෙච්ච චුත වෙන වෙලාව. එතකම් වයසට යාමක් නැහැ. ඒ නිසා ඇති තාක් දිව්‍ය ආදරේ දිව්‍ය තලවල අවුරුදු දසදහස් ගණන් විඳින්න පුළුවන් වයසට යාමක් ජාති ජරා ව්‍යාධි මරණයක් නැහැ නෝනා. ඒ නිසා මේවා දකිමින් මේ සුන්දර දිව්‍ය ආදරේ පිළිබඳ සුන්දර සිහින දකින්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ගෞරවනීය ස්වාමීන් වහන්සේ
බුදුරජාණන් වහන්සේ මේ දිව්‍යමය ආදරයේ විඳීම පිළිබඳව පැහැදිලි කරනවා. ඉන් අනතුරුව අප ලෝතර බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ කුමක්ද ස්වාමීන් වහන්සේ? ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ සුන්දර දිව්‍ය ආදරය පිළිබඳ දිව්‍ය ලෝක පිළිබඳ සුන්දර සිහින දැකලා ඊට අදාළව හිත සකස් වුණාට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා දෙවෙනි සිහිනය දකින්න කියලා. දෙවෙනි සිහිනය දකින්න කියන්නේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මම කවදාද දෙවියනේ මේ කාමයන්ගේ නිසරුභාවය දැකලා මේ සංසාර බය දැකලා මේ සංසාර ගැඹුර දැකලා මං කවදාද මේ ගිහි ජීවිතය අතහැරලා උතුම් පැවිදි උපසම්පදාව සාක්ෂාත් කරගන්න කියන දෙවෙනි සිහිනය දකින්න කියනවා. මං කවදාද මේ නිසරු මේ ගිහි ජීවිතය මේ කාමභෝගී ජීවිතය අතහැරලා මේ දුක පිණිසම හේතු වන මේ සියලු සැපයන් අහිමි වෙලා යන ජාති ජරා ව්‍යාධි මරණවල තෝතැන්නක් වෙච්ච මේ ගිහි ජීවිතය අතහැරලා මං කවදාද සුපටිපන්න ගුණය උජුපටිපන්න ගුණය ඥායපටිපන්න ගුණය සාමීචි පටිපන්න ගුණයෙන් උතුම් පැවිදි උපසම්පදාව සාක්ෂාත් කරන්න කවදාද කියලා දකින්න කියනවා. ඒ සිහිනය දකිමින් ඒ සිහිනය තුල ජීවත් වෙන්න කියනවා. ඒ සිහිනය තුල ජීවත් වෙති බුදුරජාණන් වහන්සේ ඊළඟට කියනවා ඔබ මේ සිහිනය තුල ශක්තිමත් වුණාට පස්සේ ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා සාරා සංක කල්ප ලක්ෂ ගානක් අපි පටිච්ච සමුප්පන්නෝ මැරෙමින් නිපදෙමින් ආපු ගමනේදී මේ ලෝකේ තියෙන සෑම සැපයක්ම අපි විඳලා තියෙනවා. මේ ලෝක ධාතුවේ තියෙන සෑම දුකක්ම අපි විඳලා තියෙනවා. මේ සෑම සැපයක්ම වින්දත් මේ සෑම දුකක්ම වින්දත් මේ සැපයත් මේ දුකත් අනිත්‍යයි කියලා දකින උතුම් සෝවාන් ඵලය කවදාකවත් අපි සාක්ෂාත් කරගෙන නැහැ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ තුන්වෙනිව කියනවා ඔබ තුන්වෙනි සිහිනය දකින්න. මම කවදාද මේ ධර්මය උපයෝගී කරගෙන උතුම් සෝවාන් ඵලයටපත් වෙන්නේ කවදාද කියන සිහිනය දකින්න කියනවා. තෙරුවන් කෙරේ අචල සද්ධාව සකස් කරගෙන සීලය ආර්ය සීලයක් හැටියට පරිපූර්ණ කරගෙන පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය දකිමින් විචිකිච්ඡාවෙන් බැහැර වෙලා සක්කාය දිට්ඨියෙන් බැහැර වෙලා අන්‍ය සීලවතුලින් බැහැර වෙච්ච උතුම් සෝවාන් ඵලයේ සාක්ෂාත් කරගන්නේ කවදාද කියලා සිහිනය දකිමින් ජීවත් වෙන්න කියලා කියනවා. එහෙම සිහිනය දකිමින් ඒ සිහිනය ශක්තිමත් කරගෙන ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ සාරා සංක කල්ප ලක්ෂ ගානක් පටිච්ච සමුප්පන්නව මැරෙමින් ඉපදෙමින් එන්නා වූ මේ භව ගමන නිරෝධය කරන්නා වූ උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්නේ කවදාද කියන සිහිනය දකිමින් ජීවත් වෙන්න කියලා. මම කවදාද සාරිපුත්ත මහරහතන් වහන්සේ වගේ මහා කාශ්‍යප මහරහතන් වහන්සේ වගේ අර පටාචාරාව යසෝදරා කිසා ගෝතමිය වගේ මේ උතුම් චතුරාර්ය සත්‍ය දකින්නේ කවදාද කියන සිහිනය දකිමින් ජීවත් වෙන්න කියලා. එහෙනම් බුදුරජාණන් වහන්සේ අපිව සිහින දැකීමෙන් වළක්වන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ දුකට හේතු වෙන සිහින දකින්න එපා. දුකට හේතු වෙන. අපේ අම්මලා පුංචි කාලේ ඉඳන් කොච්චරනම් හීන දකින්නේ නැද්ද? නමුත් අපි දන්නවා මේ දැක්ක හැම හීනයක්ම දුකටයි හේතුනේ කියලා. අපේ තාත්තලා කොච්චරනම් අපි නිසා හීන දකින්නේ නැද්ද? නමුත් අපි දැන් දන්නවා මේ දැක්ක සෑම හීනයක්ම දුකටයි හේතුනේ කියලා. පෙම්වතෙක් පෙම්වතියෙක් තමන්ගේ පෙම්වතා පෙම්වතිය නිසා කොයිසානම් හීන දකින්නවා ඇද්ද සීන ලෝකවල ජීවත් වෙනවා ඇද්ද? නමුත් අපි දන්නවා මේ සෑම හීනයක්ම දුක පිණිස හේතු වෙන හීනයක්මයි කියලා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දුකට හේතු වෙන සිහින දකින්න එපා කියලා ඔබට කියනවා. ඒ නිසා මේ කෙටි කාලය ඔබ සැපයට හේතු වෙන්නා වූ සිහින දැකීම උදෙසා යොමු කරගන්න. මං කවදාද සුන්දර දෙවියෙක් වෙලා සුන්දර දිව්‍ය ආදරයේ අවුරුදු දසදහස් ගණන් ලක්ෂ ගණන් අත්විඳින්න කියන සිහිනය දකින්න. මං කවදාද උතුම් සුපටිපන්න ගුණය ඇති කරගෙන මේ උතුම් පැවිදි උපසම්පදාව ලබන්නේ කියන සිහිනය දකින්න. මං කවදාද උතුම් සතර අපායෙන් මිදිලා උතුම් චතුරාර්ය සත්‍ය දකින සෝවාන් ඵලයේ සාක්ෂාත් කරගන්නේ කියන සිහිනය දකින්න. මං කවදාද උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කරලා මේ භව ගමන නිරෝධය කරගන්නේ කියන සිහිනය දකින්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එහෙමනම් ඔබට තියෙනවා දකින්න සිහිනයක්. ඒ සිහිනය තුල ජීවත් වෙන්න. එහෙම නැතුව නෝනා අපේ සමාජයේ කොයිසානම් දුර්වල සිහිනද දකින්න කියලා බලන්නේ. ගෙයක් දොරක් හදාගන්න, මුණුබුරෙක් මිනිබිරියෙක් හදාගන්න, දරුවෙක් හදාගන්න, උසස් අධ්‍යාපනය ලබන්න, විවාහයක් වෙන්න මෙවැනි සෑම සිහිනයක් තුලම නෝනා අපි දුක උදෙසා හේතු වෙන සිහිනමයි අපි දකින්නේ. තේරෙනවද? ඒ නිසා එවැනි සිහින වලින් බැහැර වෙලා මේ සුන්දර සිහිනය දකින්න. අවුරුදු 50ක් වයස කෙනාට තව වැඩිම ජීවත් වෙන්න තියෙන අවුරුදු 20යි. තේරෙනවද? අවුරුදු 40ක් වයස කෙනාට තව වැඩිම ජීවත් වෙන්න තියෙන අවුරුදු 30යි. අවුරුදු 30ක් වයස කෙනාට තව වැඩියෙන්ම ජීවත් වෙන්න තියෙන තව අවුරුදු 40යි.
එහෙනම් මහා දීර්ඝ කාලයක් මෙතන නැහැ. ඒ නිසා මේ කෙටි කාලය අර දීර්ඝ සුන්දර දෙවියෙක් වීම උදෙසා කැප කරන්න. මේ කෙටි කාලය අර දීර්ඝ සුන්දර දිව්‍යාංගනාවක් වීම උදෙසා කැප කරන්න. මේ කෙටි කාලය උතුම් පැවිදි උපසම්පදා උදෙසා කැප කරන්න. මේ කෙටි කාලය උතුම් සෝවාන් ඵලයේ උදෙසා චතුරාර්ය සත්‍ය අවබෝධය උදෙසා කැප කරන්න. එහෙම නැතුව නෝනා අපි අවුරුදු 50ක් වයස කෙනෙක් අපි ජීවත් වෙන්නේ තවත් ලෝභ, ද්වේෂ, මෝහයන් තුල නම් අපි ජීවත් වෙන්නේ ප්‍රේතානුස්සතිය තුල. අපි ප්‍රේතානුස්සතිය තුල ජීවත් වුණා නම් නෝනා ප්‍රේතානුස්සතියට අදාළ ප්‍රතිඵලයකුයි අපිට ලැබෙන්නේ. දැන් වර්තමානයේ බලන සමාජයේ කොයි සානම් වඩන්නේ ප්‍රේතානුස්සතියක්ද කියලා? ගෙවල් දොරවල් ඉඩකඩම් බතු පිටි තට්ටු ගණන් ඉහළ ගොඩනැගිලි යාන වාහන ප්‍රේතානුස්සතියක් වැඩෙන්නේ. පාලක පන්තිය ගන්න දේශපාලනය තුල ගන්න කොයිසා ප්‍රේතානුස්සතියක් වැඩෙනවද? සිල්පද දුර්වල කරගෙන අකුසල් මූලයන් වඩමින් සම්පූර්ණ ප්‍රේතානුස්සතියක් වඩන්නේ. ඒතකොට දැන් මේවා වැඩෙන්න නෝනා ඊට අදාළව ප්‍රතිඵලයි අපි ලබන්නේ. ඒ නිසා තව කෙටි කාලයයි තියෙන්නේ. සමහරට අවුරුදු 20යි අවුරුදු 50 කෙනාට තව 20යි තියෙන්නේ. ඒ නිසා ඔබ මේ අවුරුදු 20 තුල වඩන්නේ ප්‍රේතානුස්සතියක් නම් ඔබට ලැබෙන ප්‍රතිඵලයේ ප්‍රේතානුස්සතියක්මයි. ඒ නිසා ඔබ මේ පුංචි අවුරුදු 20 කාලේ ඔබ මිනිස්සෙකුට අදාළ මනුෂ්‍ය ගුණධර්මයන් ආරක්ෂා කරගෙන සිල්පද පහ ආරක්ෂා කරගෙන මෙත් වඩමින් ජීවත් වුණොත් ඔබ මේ වඩන්නා වූ මනුෂ්‍ය ධර්මයන්ට අදාළව නැවත සුන්දර මනුෂ්‍ය ජීවිතයක් ලැබේ. නමුත් මේ අවුරුදු 20 ඔබ දේවතානුස්සතියට අදාළව දෙවියෙක් හැටියට ජීවත් වෙන්න දක්ෂ නම් ඒ දෙවියෙක් හැටියට ජීවත් වෙන්න දක්ෂභාවය තුළ ඔබ අනිවාර්යයෙන්ම ඊළඟ ජීවිතයේ දෙවියෙක් බවට පත් කරනවා. ඒ නිසා අපි පත් වෙන තැන අපිමයි තීරණය කරගන්න. වෙන කවුරුත් නෙමෙයි. ඒ නිසා ඔබ මේ කෙටි කාලය ප්‍රේතානුස්සතිය උදෙසා වැය කරන්න එපා. ලෝභ, දේශ, මෝහයන් උදෙසා සිල්පද බිඳීම උදෙසා ද්වේෂය, ව්‍යාපාදයේ උදෙසා වැය කරන්න එපා. එහෙම වැය කරන තැන ඔබ අනිවාර්යයෙන්ම නෝනා ප්‍රේතානුස්සතියට අදාළ ධර්මතාවයන් තුලින් ඒ පැත්තටයි ගමන් කරන්නේ. ඒ නිසා ඔබ මිනිස්සෙකුට අදාළ ගුණධර්ම පුහුණු කරන්න. මනුෂ්‍ය ගුණධර්මයන් ජීවිතය තුලින් වඩන්න. සිල්පද පහ ආරක්ෂා කරන්න. එවිට ඔබ මනුෂ්‍ය ධර්මතාවයන්ට අදාළව ඊළඟේ මනුෂ්‍ය ජීවිතයේ උප්පත්තිය සකස් කර ගනින්න. ගරු ස්වාමීන් වහන්සේ, බුදුරජාණන් වහන්සේ විසින් මේ ආකාරයට සිහින දකින්නට යැයි අපට දේශනා කරනවා. මෙසේ පැහැදිලි කරන ලද සිහිනයන් දකින්නට යැයි කියන අවස්ථාවන් වලදී, ඒ වගේම ප්‍රේමය විඳින්න යැයි කියන පැහැදිලි කිරීම වලදී පුද්ගලයා තුළ තව දුරටත් ස්වාමීන් වහන්සේ වැඩෙන්නේ ජාති, ජරා, මරණ පිළිබඳ හැඟීමම නොවේද? ඒ සඳහා තව දුරටත් ඇලීමම නොවේද? එහෙයි මෙහෙමනේ නෝනා, අපි තිත්ත බෙහෙතක් දෙද්දි නෝනා මොනවා හරි තවරලයි දෙන්න ඕනේ පැණි රසක්. අපිට පළවෙනි අධීරදී රටේ තරුණ පරපුරට කියන්නේ බෑ ආදරෙන් බැහැර වෙන්න කියලා. මොකද ඒක ඒගොල්ලන්ගේ අයිතියක්. ඒක ඒගොල්ලන්ගේ අයිතියක්. ඒක තරුණකමත් එක්ක බැඳුනා වූ ස්වභාවික දෙයක්. ඒවෙන් බැහැර වෙන්න කියන්න බෑ. ඒතකොට ඒවා තුලට ඒගොල්ලෝ යද්දි නෝනා ඊට අදාළව අපි ධර්මයේ දේශනා කරන්න ඕනේ. ඊට අදාළව දේශනා කරන ඉන්සයි මං කිව්වේ මේ මනුස්ස ලෝකයේ තියෙන ගොරහැඩි අධිවේගී අසංවර ආදරයේ පිළිබඳ උපාදානය බැහැර කරලා අර සුන්දර දිව්‍ය ආදරයට හිත යොමු කරන්න. ඒ සුන්දර දිව්‍ය ආදරයේ ආධ්‍යාත්මික වින්දනයක් ඒගොල්ලෝ ලබන්නේ. මොකද දෙවියා දිව්‍යාංගනාව කියන කෙනාට පුරුෂ ලිංගයක් යෝනි මාර්ගයක් නැහැ. ඒවා ඒගොල්ලන්ට නැහැ. ඒගොල්ලෝ ආධ්‍යාත්මික වින්දනයක් ලබන්නේ. අපේ මේ මනුස්ස ලෝකයේ වගේ ඒකයි මම කිව්වේ ගොරහැඩි අධිවේගී අසංවර ආදරයක් නැහැ කියලා. ඒගොල්ලෝ ආධ්‍යාත්මික වින්දනයක් ලබන්නේ. ඒ ආධ්‍යාත්මික වින්දනය තුල නෝනා නික්ලේශී ආධ්‍යාත්මික වින්දනයක් ආදරේ නාමයෙන් ඒගොල්ලෝ ලබන්නේ. මොකද ඒගොල්ලන්ගේ පෙරපින නිසා. එතකොට මේ පෙරපින සකස් වුනේ වෙන හේතුවක් නිසා නෙමෙයි. මේ මනුස්ස ලෝකෙම මිනිස්සුන් අතර ජීවත් වෙලා සිල්පද පහ ආරක්ෂා කරගෙන තමන්ගේ බිරිඳට තමන්ගේ ස්වාමි පුරුෂයාට නිවැරදිව ධර්මානුකූලව ආදරය කිරීමේ ඵලයේ වශයෙන් ඒගොල්ලෝ ජීවිත ලබන්නේ. වෙන දෙයක් නිසා නෙමෙයි. එහෙනම් ඔබට පුළුවන් ඔබේ ජීවිතය තුළ ඔබේ ස්වාමි පුරුෂයාට ඔබේ බිරිඳට සිල්පද පහ ආරක්ෂා කරගෙන ආදරය දක්වන මොහොතක් පාසා ඔබ අනාගත අර සුන්දර දිව්‍ය ආදරයකට අදාළ සංස්කාරයන් ඔබ රැස් කරනවා. කාමයට අදාළ බව ඇත්ත. නමුත් මුලින්ම අපි කාමයේ ඔස්සේ තමයි අරන් යන්න වෙන්නේ. නැත්තම් ජනතාව විතෙන්ට පෙළ ගැසෙන්නේ නැහැ. ඒ නිසා නිරේතුරුවම නෝනා මේ කාරණාවන්ට අදාළව අපි තුලින් අපි ශක්තිමත් වෙන්න දක්ෂ වෙන්න. අපි තුලින් අපි ශක්තිමත් වෙන්න දක්ෂ වෙන්න. ඒ ශක්තිමත් භාවය තුල මේ නව වසරේ පැවිදි පක්ෂය වන අපි නම් අනිවාර්යයෙන්ම හිතන්න වෙනවා මම ලෝකෙට ආදර්ශමත් නොවුනොත් වෙන කවුරු නම් ලෝකෙට ආදර්ශමත් වෙන්නේද කියන කාරණේ අපිට හිතන්න වෙනවා.
සෑම උපසම්පදා භික්ෂුව මේක මහා කාශ්‍යප මහ රහතන් වහන්සේ අපිට සංඝයාට මේක මතක් කරන්නේ. මම ආදර්ශමත් නොවුනොත් භාග්‍යවතුන් වහන්සේ වෙන කවුරුන් නම් අනාගත සංඝ ශාසනයට ආදර්ශමත් වෙන්නේද? ඒ තැන ඉඳලා අන්න සංඝයාට තමා තුලින් තමා නැගී හිටීමට ශක්තියක් දෙනවා එතනදී. තමා තුලින් තමයි මුලින්ම නැගී හිටින්නේ. තමා නැගී හිටීම තුලයි අපි ලෝකෙට ආදර්ශමත් වෙන්නේ. ඒ වගේම දේශපාලනය කරන පින්වතා සීලානුස්සතිය, මෛත්‍රිය, ඒ වගේම ආනාපාන සතිය වල ශක්තිමත් වෙනවා. මේකට බෞද්ධයෙක් වෙන්න ඕනේ නැහැ. මොකද මේ කාරණා තුනම සියලුම ජාතීන්ට පොදුයි. සීලානුස්සතිය කියන කෙනා සීලානුස්සතිය මුස්ලිම් කෙනාටත්, ද්‍රවිඩ මහත්තයාට, සිංහල කෙනාටත් පොදුයි. ඒ වගේම මෛත්‍රිය කියන කාරණයත් මේ සියලු දෙනාටම පොදුයි. ආනාපාන සතිය කියන කාරණයත් මේ සියලු දෙනාටම. එහෙනම් මේක හැම ජාතියකටම මේක වඩලා ගන්න පුළුවන්. ඒ නිසා නිරේතුරුවම මෙතනින් ශක්තිමත් වෙන්න, ඒ වගේම ගිහි පින්වතුන්ලා දක්ෂ වෙන්න. මම කවදාද ලෞතුරා බුදුරජාණන් වහන්සේ මා වෙනුවෙන් හෙළුවා වූ ලේ කඳුළු දහදිය මේ දස පාරමී මහා ගංගාවට කවදාද මම වන්දි ගෙවන්නේ කියන තැන ඉඳලා මේක මතු කරලා ගන්න ඕන. මේක මතු කරලා අරගෙන ලෝකේ පරමාදර්ශයන්, ලෝකේ පූර්වාදර්ශයන්, ලෝකේ ආදර්ශයන් බලාපොරොත්තු වෙන්න යන්න එපා. ඔබ ආදර්ශමත් වෙන්න. එතනයි තැන. ඔබ ආදර්ශමත් අපි මතුනේ එහෙමයි. අපි තව කෙනෙක්ගේ ආදර්ශයන් බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද අපිට ආදර්ශයක් තියෙනවා ලෞතුරා බුදුරජාණන් වහන්සේ. අපිට ආදර්ශයක් තියෙනවා කොණ්ඩඤ්ඤ මහරහතන් වහන්සේ, අපේ පැවිදි වැඩිහිටි සහෝදරයා. ඒ නිසා අපි සෑම පැවිදි උත්තමයෙක්ම දක්ෂ වෙන්න ඕනේ. මම බුදුරජාණන් වහන්සේගේ ශිෂ්‍යයෙක් කියන තැන හිතන්න. අපේ පැවිදි ජීවිතේ මුල අපි ගත්තේ එහෙමයි. මම බුදුරජාණන් වහන්සේගේ ශිෂ්‍යයෙක් කියන තැන හිතුවා. මම කොණ්ඩඤ්ඤ මහරහතන් වහන්සේගේ සහෝදරයෙක් කියන තැන හිතුවා. ඒතකොට නෝනා අපිට නිවැරදි වෙන්න ලොකු ආරක්ෂාවක් වැටක් එතන තියෙනවා. මොකද මම බුදුරජාණන් වහන්සේගේ ශිෂ්‍යයෙක්. ඒ නිසා බුදුරජාණන් වහන්සේට අදාළව ජීවත් වෙන්න. මම කොණ්ඩඤ්ඤ මහරහතන් වහන්සේගේ සහෝදරයෙක්. ඒ තැන ඉඳලා ගනිද්දි නෝනා අපි වටා ශක්තිමත් ආරක්ෂක වරල්ලක් යොදාගත්ත වෙනවා. තේන? ඒක අපේ ආරක්ෂාව උදෙසා, අපේ ගමනේ ආරක්ෂාව උදෙසා අපිම යොදා ගන්නා වූ වලල්ලක්. ඒක අපේ සතිය සිහිය තුලින් අපිට සකස් කරගන්න. එහෙම නැතුව අපි නිරේතුරුවම ලෝකෙන් පූර්ව ආදර්ශ බලාපොරොත්තු වෙනවා නම් ඕනා අපිට කවදාක්වත් ඒ ගමන නම් සාර්ථක කරගන්න හම්බ වෙන්නේ නැහැ. පූර්ව ආදර්ශය දීලා තියෙන්නේ බුදුරජාණන් වහන්සේ. පූර්ව ආදර්ශය දීලා තියෙන්නේ අතීත රහතන් වහන්සේලා. ඒ වගේම කාන්තා පක්ෂයට මහා ප්‍රජාපති ගෝතමිය, කිසා ගෝතමිය මේ අප්‍රමාණ වූ පූර්ව ආදර්ශයන් තියෙනවා. ඒ නිසා අපිට ආයිමත් අමුතුවෙන් පූර්ව ආදර්ශ හොයන්න අවශ්‍ය නැහැ. ඒ නිසා මේ පූර්ව ආදර්ශයන් ඔස්සේ නෝනා අපේ වීරය, අපේ අදිෂ්ඨානය අපි මතු කර ගන්න ඕනේ.